දකුණේ වැල්ලේ නවත්තලා තිබ්බ බෝට්ටු ටික ලොරි වලට පටවගෙන අනුරාධපුරයට අරන් ආවේ. බෝට්ටු ටික අරන් කොළඹට ආවා. ආණ්ඩුව කියලාද? නෑ. මැදිහත් වීම් තියෙන්න ඇති. නමුත් මිනිස්සු ස්වේච්ඡාවෙන් ආපු උදවිය හිටියා. ගෙවල් සුද්ධ කරන්න ලෑස්තිය. මේ එකමුතුකම, මේ බලය අර රත් වෙච්ච වෙලාවෙම නෙමෙයි. කොහොමද මේ එකමුතුකම අවුරුද්දක් විතර තිබ්බනම්? කියන්න වචන නෑ වටිනාකම. ඒක පැහැදිලි කරන්න වචන පොහොසත් නෑ. මේ අනෙක ගැන මේ හිතන හැඟීම තව අවුරුද්දක් විතර තිබ්බනම් 16 වතාවකට වැඩියෙන් IMF ගියපු අපේ රට ආයෙ නොයා ඉන්න පුළුවන්.